ආයුබෝවන් දරුවනි. ඔන්න අදත් මම සුපුරුදු සෙනෙහසින් අපේ දූපුතුන් සමග එකතු වන්නේ ඉමාශී ප්‍රකාශන සමාගම සාදර අනුග්‍රහයෙන් ඔබට ඉදිරිපත් කරන ඉමාශී එඩියුකේෂන් YouTube නාලිකාවත් එක්කයි. අපේ දූපුතුන් දැන් හොඳින්ම දන්නවා 4-5 ශ්‍රේණිවල ඉගෙන ගන්න දරුවෝ ළඟ වෙන ශිෂ්‍යත්වයට මේ අපේ ඉමාශී ප්‍රකාශනත් සමග අත්වැල් බැඳගෙන විභාගයට ඉතාමත්ම සූදානම්ව විභාගයට ලකලැස්ති වෙනවා. ඉතින් ඔබ යන ඒ ගමනට අත්වැල සපයන්නට තමයි ඉමාශී ප්‍රකාශන සමාගම ඒ ආයතනාධිපතිතුමා ප්‍රමුඛ සමස්ත කාර්ය මණ්ඩලය ඉතාමත්ම ආශාවෙන් අපේ දරුවන්ට මේ සුවිශේෂ ප්‍රජා සත්කාරය ඔබේ නිවහනටම ගෙනල්ලා දීලා තියෙනවා. අදත් ඔන්න මම 5 වසර පුංචි දුල පුතාලත් එක්කයි එකතු වෙන්නේ. ඔබේ ජනප්‍රියතම මාසික සංග්‍රහව 5 වසර චූටි බබා සංග්‍රහයේ පොසොන් කලාපයක් එක්කයි මම එකතු වෙන්නේ. අපේ දුල පුතාලා දන්නවා මේ සුවිශේෂ සංග්‍රහවත් එක්ක ඔබට වටිනා රූප පොතක් නොමිලේ ලැබෙනවා. අද ඔබට දීලා තිබෙන්නේ ආරක්ෂාව පරිස්සම සහ ජලය සම්බන්ධ අපූර්ව රූප පොතක්. ඉතින් විශාල රූප ප්‍රමාණයක් වෛවර්ණයෙන් ඔබේ පාඩමට අදාළව ඔබට ලබා දීලා තිබෙනවා. ඔබේ පරිසර ආශ්‍රිත ක්‍රියාකාරකම් පොතේ කපල අලව ගන්න පුළුවන් විදියට. ඉතින් මේ ජලය ගැන කතා බහ කරන්න වැඩි ඉඩක් අද පත්තරේට නැත්නම් අපේ සංග්‍රහවට යොමු කරලා තියෙන නිසා මම කල්පනා කරා අන්න අද ඔයගලන්ට ජලය ආශ්‍රිතව පාඩමට ගියොත් හොඳයි කියලා පරිසර ආශ්‍රිත ක්‍රියාකාරකම් තේමාව යටතේ. ඒතර අපේ අද විෂය පරිසර ආශ්‍රිත ක්‍රියාකාරකම්. එහි තේමාව අපි බලමු මොකක්ද කියලා. මම අර කිව්වා වගේ ජලය. ඔන්න මිනිසාට නැතුවම බැරි සුවිශේෂ වස්තුවක් හැටියට අපි ජලය හඳුනා ගන්නවා. එතකොට ජලය පුතේ මිනිසාට නැතුවම බැරි වස්තුවක්. ශ්‍රී ලංකාව වැනි රටක ජීවත් වෙන අපිට ජල සම්පත ඉතා බහුල ලෙස තිබෙනවා. එවැනි බහුල ලෙස තිබෙන ජල සම්පත අර පිරිමැස්මෙන් පරිහරණය කරන්නත් අපි වග කියන්න ඕනේ, වග බලා ගන්න ඕනේ. හොඳයි. එහෙනම් අද ජලය පාඩමෙන් අපි මොනවද හඳුනාගන්නේ? මුලින්ම අපි පුංචි අභ්‍යාසයකට ගිහිල්ලා එමු. පහත් ප්‍රකාශන හරිනම් හරි ලකුණද, වැරදි නම් කතිර ලකුණද වරහන් තුල යොදන්න කියලා තියෙනවා. අපි ඉස්සෙල්ලා බලමු අපේ පෙර දැනුම ජලය සම්බන්ධයෙන් කොයි මට්ටමකද තියෙන්නේ කියලා. මෙන්න එක. ලෝකයේ ඇති ජලයෙන් 97ක් ලුණු මිශ්‍ර ජලයයි. මොකද කියන්නේ අපේ දුවලා පුතාලා අහලා තියනවාද? ජලය දැන් පෘථිවි ගෝලයේ පුතේ නිල් පාටට පෙනුනට ඒ තිබෙන සියලුම ජලය මිනිස් පරිභෝජනයට නැත්නම් බොන්න පාවිච්චි කරන්න අමාරුයි. එතකොට 97%ක්ම ලුණු මිශ්‍ර ලවණ ජලය කියන කතාව අපිට පිළිගන්න වෙනවා. ඒතකොට ඉතිරි 103 තමයි අපිට තියෙන්නේ. ඒකෙනුත් පුතේ පානීය ජලය ලෙස ගන්න පුළුවන් බොහොම අල්ප ප්‍රමාණයක් තිබෙන්නේ. ඒ අල්ප ප්‍රමාණය තමයි අපිට රැක බලා ගන්න සිද්ධ වෙලා තියෙන්නේ. හොඳයි. එහෙනම් ලුණු මිශ්‍ර ජලය කියන එක පිළිගන්නවා. අපි බලමු තව ප්‍රශ්නයකට ගිහින්. තවත් 102ක් හිම ලෙස පවතී. යන්න දැක්කද? දැන් ඔබ පැහැදිලිවම දැක්කා 93ක් අපි 97ක් 97ක් අපි පැත්තකට දැම්මා. ඒතකොට තව 3යි ඉතුරුනේ. ඒකිනුත් පුතේ 102ක් හිම ලෙස පවතී. කිම තිබ්බට බොන්න බෑනේ නේද? මේ ප්‍රකාශයත් අපිට පිළිගන්න වෙනවා 100%ක්. එහෙනම් ඉතුරුනේ තව 1යි. ඉතුරුනේ තව 101යි. බලමු අපි ඊළඟ ප්‍රශ්නේ එහෙම ප්‍රශ්නයක් අපිට යොමු කරනවාද කියලා. මේ බලන්න. මිනිසාට භාවිත කිරීමට ශාක වැඩිවීමට තව ඉතිරි ඇත්තේ 101යි. ඔය 101ක් වූ ජල සම්පත තමයි අපි බොහොම අර පිරිමැස්මෙන් කල්පනාවෙන් පරිහරණය කරන්න ඕනේ. මේක 100%ක් නිවැරදි පුතේ. දැන් පැහැදිලිද? ජල සම්පත 100ක් ගත්තොත් 97ක්ම කරදිය ලුණු වතුර බොන්න බෑ. ඉතුරු දෙක හිම, ඉතුරු එක තමයි අපිට පානීය ජලය ලෙස පරිහරණය කරන්න වෙලා තියෙන්නේ. ඒ නිසා අපි කියන්නේ ජලය ඇහැ වගේ පරිස්සම් කරගන්න ඕනේ ස්වභාවික වස්තුවක් අපිට දීලා තිබෙනවා. හොඳයි. දැන් ඊළඟට අපි බලමු දැන් මේ කරුණු කාරණා ඔස්සේ ජලය අර පිරිමැස්මෙන් භාවිතා කළ යුතුද? මොකද කියන්නේ? පිළිගන්නවද ඔබ ඒක? ඔව් 101යි නම් තියෙන්නේ පුතේ. අර පිරිමැස්ම හරි වැදගත්නේ. නේද? අර පිරිමැස්ම 100%ක්ම අපි තියාගන්න ඕනේ. එහෙනම් මේ ප්‍රකාශය නිවැරදි. 5.
අපි බලමු ඊළඟට මිනිස් ක්‍රියා නිසා ජලය දූෂණය වේ. මිනිස් ක්‍රියා නිසා ජලය දූෂණය වේ. හරි. දැන් ඔබ පුංචි පන්තිවේදී ඉගෙනගෙන තියෙනවානේ. වතුර මිනිස්සු වාහන හොදන්න, සත්තු නාවන්න නේද? පිරිසිදු ජලයට කෘෂි රසායනික ද්‍රව්‍ය දානවා. එතකොට මේ වගේ හේතු නිසා පුතේ ජලය දූෂණය වෙනවා. දූෂණය වෙනවා කියන්නේ නාස්ති වෙනවා, අපවිත්‍ර වෙනවා. හරි? අපිට තව තැනකට යන්න පුළුවන්. 6 මිනිස් ක්‍රියාකාරකම් නිසා ජල උල්පත් සිඳීයයි. මොකද කියන්නේ? හරිනේ. පුතේ අපි ගස් කොළන් කපනවා. කාන්තාර බවට පරිසරය පත් කරනවා. මෙන්න මේ හේතු සාධක නිසා ජල උල්පත් සිඳීයයි. ඒකත් අපිට 100% පිළිගන්න පුළුවන් සත්‍ය කතාවක් හැටියට. හොඳයි. ඔන්න අපි ජලය පාඩමයි මේ කතා බහ කරන්නේ. ළඟම එන ශිෂ්‍යත්ව විභාගයට වැඩි ලකුණක් ගන්න. මම ඊළඟට ඔබව කැඳවාගෙන යනවා අපේ සංගරාව ආශ්‍රිතව විශාල ජලාශයක වේල්ලක් දෙසට. දැන් මේ බලන්න. දැන් මේ දීලා තියෙන්නේ විශාල ජලාශයක වේල්ලක්. එතකොට මේ වික්ටෝරියා ජලාශය ගත්තොත් අපිට පේනවා මේ බලන්න වේල්ලේ පාමුල පළල වැඩිය. දැක්කද? ඒ ඉහළට යාමේදී ක්‍රමක්‍රමයෙන් අඩු වේ. එතකොට දැන් අපිට මේකෙදි මතක තියාගන්න ඕනේ දැන් පළල විශාල ප්‍රමාණයක තිබිලා උඩට යද්දී අඩු වෙන ආකාරයකට පළල විශාල ප්‍රමාණය. එතකොට ඒක කිසියම් ආකාරයක විද්‍යාත්මක ක්‍රමවේදයක ඒක අපිට බලන්න පුළුවන් පුතේ මෙන්න මේ පරීක්ෂණය. මේ බලන්න. දැන් මා කීවේ කුමක්ද? ජලාශයක පාදම නැත්තම් පාමුල විශාල ශ්‍රේෂ්ඨඵලයක් කරා වීදලා තියෙනවා. ඒක බැම්ම උඩට එන්න ඒකේ ශ්‍රේෂ්ඨඵලය අඩු මට්ටමකට එන්නේ. දැන් ඔබ කරලා තියෙනවනේ මේ පරීක්ෂණය. ඔබට පුළුවන් ඉවත දමන ප්ලාස්ටික් මෙගා බෝතලයක් ගන්න. පුතේ ඒකේ පරිමාණයන් 3ක් සමානව අරගෙන සිදුරු 3ක් විද ගන්න පුළුවන්. සිදුරු 3ක් විදගෙන අපි හිතමු සෙන්ටිමීටර් 2න් 2ට කියලා නැත්නම් 3න් 3ට ඒකේ සෙලෝ ටේප් එකක් අලවනවා. ඊට පස්සේ පුතේ කට ළඟටම වතුර පුරවනවා. පුරවලා අර අලෝපු සෙලෝ ටේප් එක විට ඇද දමනවා නැත්නම් ගලවා දමනවා. අන්න එතකොට අපිට මෙන්න මේ විදිහට වතුර විසිරෙන ආකාරය දකින්න පුළුවන්. අපි ඒකේ බලමු සටහන. සිදුරු කළ ප්ලාස්ටික් බෝතලයක ජලය පුරවා ඇත. මෙන්න A B C කියලා පුතේ සිදුරු 3ක් තියෙනවා. සිදුරු 3ක් ඔබට දකින්න ලැබෙනවා. දැන් මේ බලන්න A සිදුර ගත්තාම වැඩි දුරකට ජලය විහිදෙන ආකාරය ඔබට පේනවා. පීඩනය වැඩි. ඒ කියන්නේ ප්‍රෙෂර් එක කියලා. පීඩනය වැඩි. ඊළඟට බලන්න B සිදුර දිහා බැලුවම අපිට පේනවා මධ්‍යස්ථ. නේද? මැද භාගයේ සිදුරෙන් ඊට වඩා අඩු දුරකට තමයි මේ දැන් මේක ගොඩාක් ඈතට ගියා. මේක අන්න මැද තත්වයට ගියාට බලන්න C එක. C සිදුර ළඟට ගියාම අපිට පේනවා ඊටත් වඩා අඩු දුරකට තමයි ජලය වීදිලා තියෙන්නේ. ඔබට පේනවා මේ අපි මේකට කියන්නේ පුතේ පීඩනය. දැන් අර වැවේ වික්ටෝරියා ජලාශය බැම්ම ගැන මම අර කතා කරපු වෙලාවේදී කිව්වේ එකයි. යට කොටසේ වැඩි ශ්‍රේෂ්ඨ ඵලයක් තියෙනවා. පීඩනය වැඩි නිසා වැඩි ශ්‍රේෂ්ඨ ඵලයකින් තමයි ඒක හදන්නේ. උඩට එන්න ඒක අඩු මට්ටමකට එනවා. දැන් මේ රූපෙම දීලා පසුගිය අවුරුදු වල විභාග ප්‍රශ්න පත්‍රයේ පුතේ විවිධ හැඩති ප්‍රශ්න ඇහුවා. වඩා ඒ කියන්නේ කෙලින්ම උත්තරය අහන්න නැතුව වඩා වේගෙන් ජලය විසිරෙන්නේ කවර සිදුරෙන්ද? අඩුවෙන් කවර සිදුරෙන්ද? මධ්‍යස්ථව කවර සිදුරෙන්ද? ඒකට හේතුව මොකක්ද? ඔන්න ඔය ආදි වශයෙන් විවිධ හැඩතලයේ ප්‍රශ්න මේ ජලය ආශ්‍රිත මේ කොටසෙන් අහන්නට පුළුවන්. එතකොට හොඳට මතක තියාගන්න මේ පරීක්ෂණයේ අවසන් නිගමනය මොකක්ද? ඊයත පරීක්ෂණය අනුව ජලයේ පාමුල පීඩනය වැඩි, ඉහළටම යන්න පීඩනය අඩුයි. ඔන්න ඕක තමයි අර වේල්ලක් මම ඔයගලන්ට පෙන්නලා මුලදී කතා කරේ මේ සරල පරීක්ෂණයට යන්න ඔයගලන්ට පුළුවන්. විවේකී වෙලාවක, නිදහස් වෙලාවක මෙගා බෝතලයක් ප්ලාස්ටික් මේ වගේ ඉල්ලගෙන අම්මගෙන් වතුර පුරවලා මේ පරීක්ෂණය කරන්න හරිම අපූර්වයි. හොඳ අත්දැකීමක් ඔබේ ජීවිතයට එකතු කරගන්න පුළුවන්. හොඳයි. අපි එහෙමනම් යමු ඔය කියන කරුණු කාරණා ඔස්සේ පුංචි ප්‍රශ්න කීපයකට උත්තර දෙන්න. නිවැරදි පිළිතුර යටින් ඉරක් අඳින්න. ජලාශයක පතුලේ පීඩනය වැඩි. ඒක තමයි අපි මෙච්චර කතා බහ කරේ. පීඩනය වැඩි. දෙක. මේ බලන්නකො දෙවෙනි ප්‍රශ්නේ. ඉහළට යත්මෙහි පීඩනය අපි කිව්වා
අඩුයි කියලා. පැහැදිලිනේ? ওই විදිහට ප්‍රශ්නයක් නිර්මාණය වුණොත් උත්තරයට යන්න පුළුවන්. තුන්වෙනි ප්‍රශ්න බලන්න. සාමාන්‍ය ජලයට බිත්තරයක් දැමූ විට අන්න. ඔයගලන්ට කරන්න පුළුවන් තවත් සරල පරීක්ෂණයක් පුතේ අපි මේ සංග්‍රහව යෝජනා කරලා තියෙනවා. වීදුරු දෙකක් ගන්න. එකකට සාමාන්‍ය වතුර දාන්න. අනිත් එකට ලුණු වතුර දාන්න. අම්මගෙන් බිත්තර දෙකක් ඉල්ලලා වාජන දෙකට දාලා බලන්න. මෙන්න සාමාන්‍ය ජලයට බිත්තරයක් දැම්මා පුතේ මොකද වෙන්නේ කියලා පරීක්ෂණය කරලම බලලා තහවුරු කරගන්න. මොකද අන්නද වෙන්නේ? යට යනවා. අපි ඒකට කියන්නේ ගිලේ. නමුත් බලන්නකෝ හතරවෙනි ප්‍රශ්نين ඔබට යෝජනා කරනවා ලුණු මිශ්‍ර ජලයට අර බිත්තරේ දැම්මම මේ පින්තූර දිහා බැලුවාමත් උනේ පුතේ ඔබට ඒක හොයා ගන්න පුළුවන්. ලුණු මිශ්‍ර ජලයට දැම්මම බිත්තරය කිලෙන්නේ නෑ පාවෙනවා. ඔබලා අහලා තියෙනවද මල මූද? මල මූද ගැන අහලා ඇති අධික ලවණ සාන්ද්‍රණයක් සහිත මූද ඔය ඊශ්‍රායලයේ ජෝර්ඩාන් පැත්තේ තියෙන මල මූදේ යම් වස්තුවක් දැම්මම පාවෙන්නේ නැහැ. පාවෙනවා ගිලෙන්නේ නැහැ. ඔබ දැකලා ඇති සමහර පින්තූරවල සමහරු පත්තර පවා ටියුබ් එකේ ඉඳගෙන බලනවා මල මූද මැද ඉඳගෙන. ඒ තරම් ඝනත්වය ද්‍රාවණයේ ලුණු වල වැඩි. ඒක නිසා තමයි පුතේ අර බිත්තරේ පාවුනන කරලා බලන්න සරල පරීක්ෂණයක්. ඔබට කරන්න පුළුවන් ඊටාම සරල පරීක්ෂණයක්. වී බගා කරන ගොවීන් ලුණු මිශ්‍ර ජලයේ දමා බොල් වීවත් කරගනිත යන්න. අපේ සාම්ප්‍රදායික ගොවියෝ මේ සුවිශේෂ කාරණාව හරි ලස්සනට ඉස්ස සිද්ධ කරන පුතේ බොල් වී. බොල් කියන්නේ හරි නෑනේ සවුත් වෙච්ච වීනේ. ඒ ටික ඉවර කරගන්න ලුණු මිශ්‍ර වතුර පාවිච්චි කරන එක සත්‍යයක්. ඒක සත්‍යයක්. මොකද ගිලෙන සහ නොගිලෙන දේ වෙන් කරගෙන තමන්ට සරු බීජ ලබා ගන්න ගොවියා යම් ක්‍රියාමාර්ගයක් ගන්නවා. හොඳයි. එමනම් දැන් ඔන්න ඔබ ජලයේ පිළිබඳ යම් පාඩමක් ඉගෙන ගත්තා. ඒ අනුව අපෙන් අහනවා වගා කිරීමට සුදුසු වී බීජ ලුණු මිශ්‍ර ජලයේ ගිලී පවතී. අර ගොවියා ගත්ත හේතුව මේ අහන්නේ. දැන් මං කියන්නේ ගොවියා සරු බීජ බොල් බීජ වෙන් කරගන්න ලුණු වතුර පාවිච්චි කරනවා කියන්නේ. එහෙනම් ගොවියා ඒක තීරණය කරන්නේ කොහොමද? පත්තුලේ ගිලී පවතී කියන එකෙන් තමයි එයා තීරණය කරන්නේ. පත්තුලට යන්නේවා අන්න පුතේ සුදුසු වී බීජ ලෙස එයා වෙන් කරගන්නවා. උඩ පාවි තියනවා නම් ඒවා ඔක්කොම බොල් වෙච්ච හැටේට ඉවත් කරගන්න පුළුවන්. අපිට තව තැනකට යන්න පුළුවන් මේකේ. 7 මිනිස් ක්‍රියාකාරකම් නිසා ජලය දූෂණය වෙයි. දැන් නොවේයිද? කලින් ඉගෙන ගත්තනේ 4දී. දැන් දුල පුතාට 5 ඔයගලන්ට පුතේ පුළුවන් අපේ 4 දුල පුතාලටත් අපි මේ ඉම්මාෂි এডুকেෂන් YouTube නාලිකාවේ පාඩම් දෙනවා. ශිෂ්‍යත්ව විභාගයට වැඩිපුර එන්නේ 4න් කියලා මම කිව්වනේ. 5 අය 4ේම බැලුවට කමන්නේ. 4 අය 5ේම බැලුවට කමන්නේ. කොහොම හරි 3 4 5 කියන පන්ති තුනේ එකතුවක් හැටියටයි අපේ ප්‍රශ්න පත්‍රයේ ගොඩ නැගෙන්නේ. ඒ නිසා මේවා කොහොම බැලුවත් කිසි ගැටලුවක් නැහැ. අපේ මිනිස්සු නේද? වාහන ගඟේ වතුරෙන් සෝදනවා. කර්මාන්ත ශාලාවල අපද්‍රව්‍ය ඇලට දොලට ගඟට මුදා හරිනවා. නේද? බල්ලෝ මීහරක් වගේ සත්තු ගඟේ දාලා නාවනවා. ඒ වගේ දේවල් නිසා මොකද වෙන්නේ? ජලය දූෂණය වෙනවා. ඒක අපිට 100% මිනිස් ක්‍රියාකාරකම් නිසා වෙන අභාග්‍ය සම්පන්න දෙයක් ඇටියට පුතේ සලකන්න පුළුවන්. නේද? හොඳයි. එහෙමනම් අපි බලමු තව පුංචි අභ්‍යාසයකට යන්න. හරි වැරදි දාන්න. අපිට පුළුවන් තවත් සරල අභ්‍යාසයකට යන්න. අපි අද කතා බහ කරන්නේ ජලය පාඩම. පරිසර ආශ්‍රිත ක්‍රියාකාරකම්. බලමු. ඊට අවස්ථා ඇතුලේ හරි නම් හරි දාන්නලු වැරදි නම් කතර දාන්නලු. මෙන්න 1. ගම් වතුරෙන් ගෙවල් දොරවල් වලට හානියටපත් වෙයි. ගම් වතුරෙන් ගෙවල් දොරවල් හානියටපත් වෙයි. අපි දුලපතලා ගම් වතුර සිද්ධියක් වුණාම වෙන දේවල් හොඳට රූපවාහිනියේ දැකලා තියෙනවා. ගෙවල් යට වෙලා අටුකොටු යට වෙලා වගා කරපු දේවල් යට වෙලා නේද? එහෙනම් ඒක අපිට පුතේ පිළිගන්නට පුළුවන්. ඒක නිවැරදි. ඉන්වන හානි සිදුවේ. වගා හානි සිදු වෙන එකත් අපිට පිළිගන්න පුළුවන්. ජලය අපිරිසිදු වේ. ලින් ඔක්කොම පිරෙනවනේ පුතේ. එතකොට ලින් පවා සුද්ධ කරන්න වෙනවනේ. ඒකත් අපිට පිළිගන්න වෙනවා. මේ බලන්නකො 4 මොකක්ද කියලා? ලෙඩ රෝග බෝ වෙයි. ඔව් ගම් වතුර කාලට වසංගත ඔය ජලය ආශ්‍රිතව යම් අපිරිසිදු ජලය පාවිච්චි කිරීම නිසා පාචනයේ කොලරා වැනි රෝග බහුල ලෙස ව්‍යාප්ත වෙන්න පුළුවන්. ඒකත් පුතේ අපිට පිළිගන්න පුළුවන්. මදුරුවන් මැස්සන් බෝ වෙයි. ඒකත් ඇත්ත. බහුල ලෙස බෝ වෙනවා. උඩසන්නිපාතයේ කොලරා වැනි රෝග පැතිරී යයි. ඒකත් 100% නිවැරදි කියලා අපිට ඔන්න පිළිගන්න
පුළුවන්කම තිබෙනවා. එතකොට ඒ අනුව පුතේ ඒ අනුව ඔන්න දරුවනේ අපි ජලය කොයි විදිහටද අර පිරිමැස්මෙන් පාවිච්චි කරන්නේ? ඒ තුලින් අපිට එන විවිධාකාර දේවල් වලට අපි කොහොමද උත්තර සපයන්නේ? ජලය පරිහරණය කිරීම වගේම අපි කොහොමද අපිරිසිදු දේවල් බැහැර කරන්නේ? ඔන්න ඔවා ගැන දැඩි ලෙස සලකා බැලිය යුතු වෙනවා. එතකොට අපි මේ සංගරාව හරහා පුතේ පුළුවන් තරම් අපි ඔබට දී තිබෙනවා ඒ තොරතුරු ඔස්සේ ඉදිරියට යන්න. ඒතකොට ජල පෙරණයක් හදන්නට ජල පෙරණයට ගන්න දේවල් අපිට ගෙදරදී එදිනෙදා ජල පෙරණයක් පාවිච්චි කරලා වතුර ගන්න පුළුවන් ආදී දේවලු වැඩි දුර අධ්‍යයනය සඳහා ඔන්න මේකේ දීලා තියෙනවා. ඒ නිසා ඔබ මේ ගන්න චූටි බබා 5 සංගරාවේ සියලුම පිටු පුතේ විභාගයේ ඉලක්ක කරගත්ත දේවල්. එසේ හැම දෙයක්ම අකුරක් නෑර අපි කියවන්නට උත්සාහ කරන්න ඕනේ මනසට ධාරණය කරගන්න. හොඳයි. එහෙනම් ඔන්න අද අපේ පහේ දූල පුතාලා ඉම්මාෂි এডুকেෂන් YouTube නාලිකාවේ පරිසර ආශ්‍රිත ක්‍රියාකාරකම් පුංචි පාඩමක් මාත් එක්ක අද ඉගෙන ගත්තේ. හරි. ඉදිරියටත් ඔබට මෙවැනි පාඩම් සමගම අපි පළමු ප්‍රශ්න පත්‍රය දෙවෙනි ප්‍රශ්න පත්‍රයට කොහොමද අභියෝගාත්මකව සාර්ථකව මුහුණ දෙන්නේ කියන එක පිළිබඳව විභාගයේ දක්වා ඔබත් එක්ක රැඳී සිටින්න මම සූදානම්. ඒ සඳහා ඉම්මාෂි ප්‍රකාශන ආයතනයේ අධිපතිතුමාන් ඇතුළු කාර්ය මණ්ඩලය ඔබට ඒ අවශ්‍ය හැම දෙයක්ම ඔබේ අතටපත් කරන්න යොසුලුව සූදානම් වෙලා ඉන්නවා. හොඳයි එහෙනම් අදට මට ඔබේ නිවසේ ගත කරන්න තියෙන කාලය මෙපමණයි. තවත් මෙවැනි අලුත් අපූර්ව පාඩමකින් මුණ ගැසීමේ බලාපොරොත්තුවෙන් අද මම එනම් ගිහින් එන්නම්. ඉතින් හැම වෙලාවෙම සමුගන්න නිවේශයේ මතක් කරන දේ තමයි පුතේ යාළුවන්ට අපේ channel එක ගැන කියන්නේ ඉම්මාෂි এডুকেෂන් YouTube නාලිකාව දැන් පහේ දරුවන් අතර ජනප්‍රියතම නාලිකාව බවට මේපත් වෙලා අවසానයි. ඉතින් යාළුවොත් එකතු කරගන්න. ඒගොල්ලන්ටත් කියන්න subscribe කරලා නැත්නම් subscribe කරන්න. like comment කරන්නත් අපි අවස්ථාව දීලා තිබෙනවා. ඒවා තුලින් අපිට අදට වඩා හෙට හොඳ වැඩසටහනක් කරන්න ඉවහල් වෙයි ඔබේ ඒ යෝජනා චෝදනා. මේ හැම දෙයක්ම අපි ආදරෙන් බලාපොරොත්තු වෙමින් අදට මම ගිහින් එන්න. එහෙනම් අලුත් නැවුම් පාඩමකින් ආපහු මුණ ගැහෙන්න. එතෙක් අපේ දුල පුතාට සුබ දවසක් සුබ සතියක්. මං ගිහින් එන්න ආයිබෝවන්.